ඉතින් කලින් කොටස ඉවර වුණේ ඉස්කෝලේ ග්‍රැජුවේෂන් එක දවසේදී සොංජෝ හානිව කිස් කරපු තැනින්නේ. ඉතින් ඉස්කෝලෙන් පස්සේ හානි සොංජෝයි යන්නේ එකම යුනිවර්සිටි එකට. ඒත් මේ දෙන්නා යුනිවර්සිටි එකේදී ඉන්නේ අඳුරන්නේ නැති දෙන්නෙක් වගේ. කොහොම හරි සොංජෝට යුනිවර්සිටි එකේදී ලස්සන දක්ෂ ගෑනු ළමයෙක්ව හම්බ වෙනවා. එයා තමයි හේරි. හේරි සොංජෝට ගොඩක් සමාන කෙනෙක්. ඒ හින්දා මේ දෙන්න හොඳම යාළුවෝ වෙනවා. හැබැයි මේ දෙන්න එකට ඉන්න එක ගැන හානිට නම් ටිකක් කිරිසියයි. සොංජෝ යුනිවර්සිටි එකේ තියෙන ටෙනිස් ක්ලබ් එකට ජොයින් වෙනවා. හේරත් මේ ක්ලබ් එකේ හිටියා. කොහොම හරි හානිත් හරිම කැමැත්තෙන් මේ ක්ලබ් එකට ජොයින් වෙනවා. හැබැයි එයාට ටෙනිස් ප්ලේ කරන්න තියා හිතන්නවත් බෑ. එයා එක දවසක් ටෙනිස් ප්‍රැක්ටිස් කරද්දී බෝලයක් වැදිලා කලන්තේ දාලා බිමට වැටෙනවා. ඉතින් මෙහෙම තමයි හානිගේ යුනිවර්සිටි ජීවිතය ගෙවෙන්නේ. දැන් හානිලා සොංජෝගේ ගෙදර ඇවිල්ලා ගොඩක් කල්නේ. ඉතින් මේ වෙද්දිත් හානිගේ තාත්තා එයාලගේ ගෙදර හදලයි තිබුණේ. මේ හින්දා එයාලා දැන් සොංජෝගේ ගෙදරින් යන්නයි හදන්නේ. ඒත් සොංජෝගේ අම්මා නම් හොඳටම අඬනවා. එයාට හානි නැතුව පාළුයි. ඒත් සොංජෝ නම් හිතන්නේ දැන් එයාට සාමකාමී ජීවිතයක් ගත කරන්න පුළුවන් කියලා. ඔන්න එක දවසක් යුනිවර්සිටි එකේ ටෙනිස් ටීම් එකට මෙම්බර්ස්ලව සිලෙක්ට් කරන්න මැච් එකක් තියෙනවා. සොංජෝට හානිත් එක්ක තමයි මැච් එක ප්ලේ කරන්න වෙන්නේ. ඒත් හානි කරන මෝඩ වැඩ හින්දා එයාලට මැච් එක පරදින්න වෙනවා. මේකට තරහ යන සොංජෝ කියනවා ඊළඟට තියෙන මැච් එක කොහොම හරි දිනන්න ඕන කියලා. ඉතින් සොංජෝ හානිට ටෙනිස් ප්ලේ කරන්න පුරුදු කරනවා. මේ වැඩේ ටිකක් අමාරු වුණත් එයාට ප්‍රැක්ටිස් කරවන්නේ සොංජෝ හින්දා හානිට ගොඩක් සතුටුයි. කොහොම හරි එක දවසක් හේරයි සොංජෝයි දෙන්නා තනියම ඉඳගෙන කතා කර කර ඉන්න විදිහ හානි දකිනවා. ඇත්තටම හේරා සොංජෝට කැමැත්තෙන් ඉන්නේ. එයා මේ වෙලාවේදී සොංජෝගෙන් අහනවා එයත් එක්ක යාළු වෙන්න කැමතිද කියලා. හානි පිටිපස්සේ පඳුරක හැංගිලා මේ ඔක්කොම අහගෙනයි ඉන්නේ. සොංජෝට මේක තේරෙනවා. එයා හේරට කිසිම උත්තරයක් නොදී හානිව ඇදගෙන එතනින් යනවා. කොහොම හරි ඊළඟ මැච් එක තියෙන දවසත් එනවා. මැච් එක ප්ලේ කරන්න කලින්ම හානි එයාගේ කකුල පොඩ්ඩක් තුවාල කරගන්නවා. මේක දකින සොංජෝ එතනට ඇවිල්ලා කියනවා හානි දැන් ගොඩක් හොඳට ටෙනිස් ප්ලේ කරනවා කියලා. එයා හානිත් එක්ක hina වෙනවා. ඇත්තටම මේක තමයි සොංජෝ හානිත් එක්ක hina වුණ පළවෙනි වතාව. පස්සේ හානිව කරේ තියාගන්න සොංජෝ එයාව එතනින් අරගෙන යනවා. කකුලට වුණ තුවාලේ හින්දා හානිට දවස් ගාණක් යනකන් කැම්පස් යන්න වෙන්නේ නැහැ. හානිට ටිකක් සනීපුණාට පස්සේ මේ දෙන්න නිවාඩු දවසක බෝට් රයිඩ් එකක් යනවා. ඒ වෙලාවේදී හානි කියනවා ඒ දෙන්න නිකන් කපල් එකක් වගේ කියලා. සොංජෝ කියනවා බෝට් රයිඩ් වල යන කපල් මාස 6ක් යන්න කලින් බ්‍රේක් අප් වෙනවා කියලා පරණ කියමනක් තියෙනවා කියලා. මේක අහන හානි බෝට්ටුවෙන් බහින්න කියලා එකපාරටම නැගිටිනවා. මෙයාගේ කලබලයේ හින්දා දෙන්නටම වතුරට වැටෙන්නයි වෙන්නේ. ඇඳුම් හොඳටම තෙත් වෙලා තියෙන හින්දා සොංජෝ ගිහින් හානිටත් එක්ක ඇඳුම් අරගෙන එනවා. මේ වෙලාවේදී සොංජෝට තැන්ක් යූ කියන හානි අහනවා හේර වෙනුවට ඇයි එයත් එක්ක මෙහෙම ගමනක් ආවේ කියලා. එයා හැමතිස්සම සොංජෝට කරදර කරනවනේ. සොංජෝ කියනවා හානිව හම්බුණාට පස්සේ එයාට හැම දවසක්ම චැලෙන්ජ් එකක් වගේ වුණා කියලා. හානි හරියට ගණිත ගැටලුවක් වගේ කියලා සොංජෝ කියනවා. ඒකෙන් පැනලා යනවා වෙනුවට ගණිත ගැටලුව විසඳන්න එයා තීරණය කළා කියලා සොංජෝ මේ වෙලාවේදී කියනවා. හානිත් එක්ක ඉන්න එක ටිකක් අමාරු වුණාට ඒ අත්දැකීම නරක නෑ කියලා සොංජෝ කියනවා.
මේක අහන හානි සතුට වැඩිකමට සොංජෝව බදා ගන්නවා. සොංජෝගේ අම්මා හානි නැතුව ගොඩක් පාළුවෙන්න ඉන්නේ. ඒ හින්දා යුනිවර්සිටි නිවාඩු කාලෙට හානි සොංජෝගේ ගෙදර එනවා. මෙහෙම ගියපු දවසක තමයි හානිට හොඳ වැඩක් වෙන්නේ. එයා බාත්රූම් එකට යද්දී එයාගේ අන්ඩර්වෙයා එකක් වැරදිලා ගෙදර බිම වැටෙනවා. ඇත්තටම මේක දකින්නේ සොංජෝ. මේ වෙලාවේදී සොංජෝ කියනවා ඒක නිකන් හරියට පොඩි ළමයෙක්ගේ අන්ඩර්වෙයා එකක් වගේ කියලා. හානිට ලැජ්ජාවට වචනත් පැටලෙනවා. සොංජෝ කියනවා හානිගේ පෙනුම තාම පොඩි ළමයෙක් වගේ එයාට හානි ගැන කිසිම දෙයක් හිතෙන්නේ නෑ කියලා. හානිට මේකට දුකත් හිතෙනවා. එයා කියනවා එයාව හැමතිස්සෙම මෙහෙම විහිළුවට ගන්න එපා කියලා. මේ දෙන්න කතා කර කර ඉන්න විදිහ සොංජෝගේ තාත්තා දකිනවා. එයා hina වෙලා කියනවා තාම ඔය දෙන්න බැඳලා නෑනේ. ඒ හින්දා ඔහොම ඉන්න එපා කියලා. මේක අහන සොංජෝටත් hina යනවා. කොහොම හරි මෙහෙම ටික දවසක් ගෙවෙද්දි සොංජෝ කියනවා එයාට තනියම ජීවත් වෙන්න බෝඩිමකට යන්න ඕන කියලා. තනියම පාර්ට් ටයිම් ජොබ් එකක් කරලා ඉගෙන ගන්න තමයි සොංජෝට ඕන වෙන්නේ. ඒත් හානිට නම් මේක ගැන ටිකක් දුකයි. ඒ වුණාට හානි නම් සොංජෝගේ පස්සෙන් යන එක නතර කරන්නේ නෑ. එයා දිගටම සොංජෝ වැඩ කරන රෙස්ටුරන්ට් එකට එයාව බලන්න යනවා. ඒත් එතන හේරත් වැඩ කරනවා දකින හානිට ගොඩක් ඊරිසිය හිතෙනවා. එක දවසක් සොංජෝ පිටිපස්සෙන් යන හානි දකිනවා. හේරයි සොංජෝයි එකම අපාර්ට්මන්ට් එකකට යන විදිහ. ඒ දෙන්න එකටම ජීවත් වෙනවා ඇති කියලා හානි හිතනවා. ඒත් ඇත්තටම ඒ දෙන්න ළමයෙක්ගේ ක්ලාස් එකක් කරන්න තමයි යන්නේ. එදා ගෙදර එන හානි හොඳටම අඬනවා. ඒත් පස්සේ දවසක සොංජෝ කියනවා එයාලා ක්ලාස් එකක් කරන්න අපාර්ට්මන්ට් එකකට ගිය කියලා. මේකෙන් පස්සේ හානිගේ දුක නැති වෙලා යනවා. එයා හිතනවා සොංජෝට රසම රස චොකලට් හදලා දෙන්න ඕන කියලා. එයා චොකලට්ස් හදාගෙන එදා රෑම සොංජෝව බලන්න වැඩ කරන තැනට යන්න පිටත් වෙනවා. ඒත් එදා රෑ වෙන්නේ කවුරුත්ම හිතපු නැති විදිහේ දෙයක්. හානි වැස්සට අහුවෙලා හොඳටම තෙමෙනවා. අන්තිමට එයා කලන්තේ දාලා බිමට වැටෙනවා. පස්සේ සොංජෝ වැස්සෙම හානිව එයා ඉන්න ගෙදරට එක්කගෙන යනවා. අම්මට කෝල් කරලා හානිව එක්කගෙන යන්න එන්න කියලා කිව්වත් මේ වැස්සේ එන්න බෑ කියලා අම්මා වැඩේ හිතලම මග අරිනවා. දැන් සොංජෝට හානිව ගෙදර තියාගන්නව ඇරෙන්න වෙන කරන්න කිසිම දෙයක් නෑනේ. සොංජෝ කලින්ම ඇඳට යනවා හානිට බිම නිදාගන්න කියලා. හානි කියනවා එයා ලෙඩෙක් ඒ හින්දා බිම නිදාගන්න බෑ කියලා. අන්තිමට සොංජෝ සීතලේම බිම නිදා ගන්නවා. ඒත් හානි දිගටම සොංජෝ එක්ක කතා කරනවා. ඔයාට සීතලයි නේද කියලා එයා අහනවා. හානිගේ කියවිල්ල නතර කරන්න ඕන හින්දා අන්තිමට සොංජෝ ඇඳට එනවා. එයා කියනවා දැන්වත් කට වහගෙන නිදාගන්න කියලා. ඇත්තටම හානිට සොංජෝත් එක්ක මෙහෙම එකට ඉන්න ලැබුණ එක ගැන ගොඩක් සතුටුයි. හැබැයි සොංජෝට නම් එදා රෑ හොඳට නිදාගන්න හම්බ වෙන්නේ නෑ. හානි පොඩි ළමයෙක් වගේ හැම පැත්තටම පෙරලි පෙරලි දඟලනවා. මේ දවස්වල සොංජෝ ටුවර් ගයිඩ් කෙනෙක් විදිහට වැඩ කරනවා. ඉතින් හානි එක දවසක් සොංජෝගේ මල්ලිවත් අරගෙන සොංජෝව බලන්න එනවා. ඒ ළඟ සංචාරකයෝ නගින කන්දක් තියෙනවා. හානි මල්ලිත් එක්ක මේ කන්ද නගින්න යනවා. ඒත් කවුරුත් හිතපු නැති විදිහට මේ දෙන්නට මැප් එකෙන් පාර හොයාගන්න බැරුව අතරමං වෙනවා. අන්තිමට සොංජෝ මෙයාලව හොයාගෙන එනකන්ම එයාලට පාර හොයාගන්න බැරුව යනවා. අවුරුදු ගානක ඉඳන්ම සොංජෝට හානිගේ කරදරවලින් නම් අඩුවක් තිබ්බේ නෑනේ කොහොමත්. මෙහෙම කාලෙ ගෙවිලා
යද්දී සොන්ජෝගේ තාත්තා එකපාරටම අසනීප වෙනවා. මේ හින්දා තාත්තගේ කම්පැනි එකේ වැඩ බලන්න වෙන්නේ සොන්ජෝට. සොන්ජෝ අකමැත්තෙන් වුණත් ඒ වැඩේට කැමති වෙනවා. ඉතින් සොන්ජෝ එයාගේ පාර්ට් ටයිම් ජොබ්ස් ඔක්කොම අතෑරලා ආයෙමත් ගෙදර එනවා. හානි හැමදාම උදේට කම්පැනි එකට යන්න කලින් සොන්ජෝට කෑමත් හදලා දෙනවා. ඒ කෑම කන්න බැරි වුණත් සොන්ජෝට පොඩ්ඩක් මේ ගැන සතුටුයි. සොන්ජෝ වැඩ කරන කම්පැනි එකේම තමයි හේරගේ සීයත් ඉන්නේ. සොන්ජෝ ගොඩක් දක්ෂ පිරිමි ළමයෙක් හින්දා හේරගේ සීයා සොන්ජෝට ගොඩක් කැමති. කොහොම හරි එක දවසක් හේරගේ සීයා සොන්ජෝට ඩිනර් එකකට ආරාධනා කරලා තිබ්බා. මේක බිස්නස් වැඩක් කියලා තමයි සොන්ජෝ හිතන්නේ. ඒත් ඒක එහෙම නෑ. මේ ඩිනර් එකට හේරත් ඇවිල්ලා හිටියා. ඇත්තටම හේරගේ සීයා සොන්ජෝට ප්‍රපෝසල් එකක් කියනවා. හේරයි සොන්ජෝයි මැරි කරනවා නම් එයා කැමති කියලා හේරගේ සීයා කියනවා. මේ ගැන ටිකක් හිතලා බලන්න කියලත් එයා සොන්ජෝට කියනවා. කොහොම හරි මේ ගැන හානි දැනගන්නවා. එයා සොන්ජෝගෙන් අහනවා ඇත්තටම ඔයා හේරව පඳින්න යනවද කියලා. සොන්ජෝ කියනවා ඒක හොඳ ප්‍රපෝසල් එකක්, මං ඒක ගැන හිතලා බලනවා කියලා. ඒ කතාව ඇහුවට පස්සේ හානිට දරාගන්න බැරි තරම් දුකයි. එයා හොඳටම අඬනවා. සොන්ජෝගේ මල්ලිත් මේක දකිනවා. හානි හිතනවා මෙච්චර අවුරුදු ගාණක් සොන්ජෝගේ පස්සෙන් ගියපු එකෙන් කිසිම වැඩක් වුණේ නෑ. දැන් නම් ඇත්තටම එයාව අතහැරලා දාන්න ඕන කියලා. මෙහෙම දවස් ගත වෙද්දී ජංගු හානිට කියනවා ඩේට් එකක් යමු කියලා. ජංගු පොඩි කාලේ ඉඳන්ම හානිට කැමතිනේ. ඉතින් සොන්ජෝව අමතක කරන්න ඕන හින්දා හානි මේ ඩේට් එක යන්න කැමති වෙනවා. ඒත් රෑ අහම්බෙන් මෙයාලට සොන්ජෝවයි හේරවයි හම්බ වෙනවා. ඇත්තටම සොන්ජෝත් හේරත් එක්ක ඩේට් එකකට තමයි ඇවිත් හිටියේ. හානිව දැකපු ගමන් සොන්ජෝගේ මූණ වෙනස් වෙනවා. එයා කියනවා ජංගුයි හානි කොහොමත් ගැලපෙන කපල් එකක් කියලා. එහෙම කියලා එයා ඉක්මනට එතනින් යනවා. හානිට සොන්ජෝව දැක්කට පස්සේ ගොඩක් දුකයි. ඒත් කොහොම හරි එදාම ජංගු හානිට ප්‍රපෝස් කරනවා. ගොඩක් කාලෙක ඉඳන් හානිට කැමැත්තෙන් හිටියා කියලා ජංගු කියනවා. ඒත් හානි ඒ වෙලාවේදී කිසිම උත්තරයක් දෙන්නේ නෑ. කොහොම හරි හේරා සොන්ජෝගේ ගෙදර අයව බලන්නත් එනවා. ඒත් සොන්ජෝගේ අම්මා නම් හේරාව එච්චර ගණන් ගන්නේ නෑ වගේ තමයි හැසිරෙන්නේ. ඇත්තටම සොන්ජෝ හානිට කැමති නොවේ. හේරාට කැමති වුණ එක ගැන එයාට ගොඩක් දුකයි. ඒත් එකපාරටම අම්මා ගාවට එන සොන්ජෝගේ මල්ලි කියනවා සොන්ජෝ ඇත්තටම කැමති හානිට කියලා. එදා රෑ මල්ලි සොන්ජෝගෙන් අහනවා ඇයි හේරාව බඳින්න යන්නේ කියලා. සොන්ජෝ කියනවා හේරා ගොඩක් දක්ෂ බුද්ධිමත් ගෑනු ළමයෙක්, ඒ හින්දා එයාව ගැලපෙනවා කියලා. ඒත් සොන්ජෝගේ මල්ලි දැනගෙන හිටියා සොන්ජෝ ඇත්තටම කැමති හානිට කියලා. මොකද එදා කන්දේ අතරමං වුණ දවසේදී සොන්ජෝ හානිව කිස් කරනවා එයා දැක්කා. ඒත් හානි මේක ගැන දැනගෙන හිටියේ නෑ. සොන්ජෝ හානිට කැමැත්තෙන් හිටියත් එයාට ඒක පිළිගන්න ඕන උනේ නෑ. ඒ හින්දා තමයි එයා හේරව බඳින්න තීරණය කළේ. කොහොම හරි ජංගු හානිව ආය හම්බ වුණ දවසක අහනවා එයාව බඳින්න තාම අකමැතිද කියලා. හානි දැනටමත් ජංගුව බඳිනවා කියලා හිතලයි තිබ්බේ. තවත් සොන්ජෝ ගැන හිත ඉඳලා වැඩක් නෑ කියලා හානිට තේරිලා තිබ්බා. ඉතින් එදා ජංගුව හම්බ වෙලා හානි තෙමිතෙමීම ගෙදර එනවා. සොන්ජෝ හින්දා එයා උරුදු ගාණක්ම නාස්ති කළා නේද කියලා හානිට හිතෙන්නේ මේ වෙලාවේදී. ඒත් හානි බස් එකෙන් බහිද්දි එයා දකිනවා සොන්ජෝ එයාව එක්කන් යන්න ඇවිල්ලා ඉන්නවා.
හානි අහනවා එයා එනකන්ද බලන් ඉන්නේ කියලා. සොන්ජෝ ඒකට කිසිම උත්තරයක් නොදී එතනින් යනවා. ඉතින් මේ දෙන්නා මේ විදිහට වැස්සෙම ඇවිදගෙන ගෙදර එනවා. සොන්ජෝ අහනවා හානි දැන් ජංගුව බඳින්නද යන්නේ කියලා. හානි කියනවා ඔව් කියලා. සොන්ජෝ අහනවා ඔයා දැන් එයාට උත්තරයක් දීලා ඉවරද කියලා. හානි කියනවා කොහොමත් එයා අවුරුදු ගානක ඉඳන්ම මට කැමති. එයා ඇත්තටම මං ගැන හොයලා බලනවා. ඒ හින්දා මං එයාව බඳිනවා කියලා. සොන්ජෝ එකපාරටම හානිව නතර කරනවා. එයා හානි දිහා බලාගෙන කියනවා ඔයා ඇත්තටම කැමති මට. ඔයාට වෙන කිසිම කෙනෙකුට කැමති වෙන්න බෑ කියලා. මේ වෙලාවේදී හානිගේ ඇස්වල හොඳටම කඳුළු පිරෙනවා. එයා කියනවා අවුරුදු ගානක් සොන්ජෝ පස්සෙන් ඇවිත් එයා හොඳටම හිත රිද්දගත්තා කියලා. මේක අහගෙන හිටපු සොන්ජෝ එකපාරටම හානිව කිස් කරනවා. ඒත් ඒ වෙන්නේ මොකද්ද කියලා හානිට එකපාරටම හිතාගන්න බැරි වෙනවා. එයා කියනවා සොන්ජෝ මේ එයාව කිස් කරපු දෙවනි වතාව කියලා. හානි දිහා බලලා hina වෙන සොන්ජෝ කියනවා ඔයාට ආයේ කිස් ගණන් කරන්න ඕන වෙන්නේ නැති වෙයි කියලා. ඒත් ඇත්තටම ඒ දෙවනි වතාව නෙවෙයි තුන්වෙනි වතාව කියලා හානි දැනගෙන හිටියේ නෑ. මේ දෙන්නා මෙහෙම ගෙදර ගියාට පස්සේ හානි එයාගේ රූම් එකට යන්න හදනවා. එතකොටම සොන්ජෝ එයාගේ අත අල්ල ගන්නවා. එයා ගෙදර හැමෝම ඉන්න තැන කියනවා එයාට හානිව කසාද බඳින්න ඕන කියලා. මේක අහන සොන්ජෝගේ අම්මා පුදුම වෙනවා විතරක් නෙවෙයි සතුටින් උඩ පයින්නවා. එයා හානි ළඟට ඇවිත් හානිව බදා ගන්නවා. හානිට තාමත් මේ දේවල් විශ්වාස කරන්න බෑ. එයා ෂොක් වෙලා සොන්ජෝ දිහා බලාගෙන ඉද්දි සොන්ජෝ හානි දිහා බලලා hina වෙනවා. සතුට වැඩිකමට හානිට එදා රෑ නිින්ද යන්නෙත් නෑ. එයා එළියට වෙලා කල්පනා කර කර ඉන්නවා. එයාව දකින සොන්ජෝ ඇවිල්ලා අහනවා නිදාගන්නේ නැද්ද කියලා. එයා නිදාගන්න යන්න හදන්නේ කියලා කියන සොන්ජෝ එතනින් යන්න හදනවා. හානි ඒ වෙලාවෙදිම සොන්ජෝගේ අත අල්ල ගන්නවා. සොන්ජෝ අහනවා ඇයි කියලා. හානි අහනවා බැරි වෙලා හරි එයාලා උදේ නැගිටලා බලද්දී මේ දේවල් ඔක්කොම බොරු වුණොත් මොකද කරන්නේ කියලා. ආයෙ හෙට ඉඳන් සොන්ජෝ කලින් වගේම එයාට නපුරු විදිහට සලකයිද දන්නේ නෑ කියලත් හානි කියනවා. මේක අහන සොන්ජෝ hina වෙලා හානිව බදා ගන්නවා. එයා කියනවා එහෙම වෙන්නේ නෑ කියලා. ඉතින් පස්සේ දවසක මේ දෙන්න යනවා වෙඩින් එකට මුද්දක් තෝරන්න. ඒත් හානි කැමති දේවල් වලට සොන්ජෝ ආස නෑනේ. සොන්ජෝ හානිගෙන් අහනවා ඇත්තටම මුද්දක් ඕනමද කියලා. හානි කියනවා මුද්ද හරියට ආදරේ සංකේතයක් වගේ කියලා. මේකට hina වෙන සොන්ජෝ අහනවා මුද්දකින් කොහොමද ආදරයක් මනින්නේ කියලා. ඇත්තටම මුද්දක් තෝරන්න ගිහිල්ලත් මේ දෙන්න රණ්ඩු වෙන එක තමයි කරන්නේ. හානි කියනවා මගුල් මුද්දක් දාගෙන හිටියහම සොන්ජෝ පස්සෙන් කෙල්ල වෙන එක නවතී කියලා. කැමති මුද්දක් තෝරගෙන එන්න කියලා සොන්ජෝ එතනින් එළියට යනවා. කොහොම හරි ඊට පස්සේ හානිගේ තාත්තත් එක්ක මෙයාලා යනවා හානිගේ අම්මගේ සොහොන ගාවට. කසාද බඳින්න කලින් හානිගේ අම්මගේ ආශිර්වාද ගන්න තමයි සොන්ජෝ මේ විදිහට එන්නේ. ඉතින් ඔන්න මේ විදිහට අන්තිමට වෙඩින් එක තියෙන දවසත් උදා වෙනවා. සොන්ජෝගේ අම්මා නම් පුදුම සතුටකින් තමයි එදා ඉන්නේ. කොහොම හරි හේරත් එදා හානිව බලන්න එනවා. එයා කියනවා අන්තිමට සොන්ජෝ එයාට ගැලපෙන පර්ෆෙක්ට්ම ගෑනු ළමයාව හොයාගත්තා කියලා. හානි එයාට තෑන්ක්ස් කරනවා.
කොහොම හරි පස්සේ හානි එයාගේ තාත්තත් එක්ක ලස්සනට ඇවිදගෙන වෙඩින් සෙරමනියකට එනවා. හානි දැක්ක දවල් හීනවලට වඩා මේ වෙඩින් එක ගොඩක් ලස්සනයි. සොන්ජෝ වශී වෙලා වගේ හානි දිහා බලන් ඉන්නවා. පස්සේ මේ දෙන්න මුදු මාරු කරගන්න වෙලාව එනවා. සතුට වැඩිකමට හානිගේ අත ගැහෙනවා. එයා මෝඩියක් වගේ සොන්ජෝගේ මුද්ද වට්ට ගන්නවා. සොන්ජෝ ඒ වෙලාවෙ කියනවා හානි වෙඩින් එකෙත් මෝඩ වැඩක් කරයි කියලා එයාට කලින්ම හිතලා තිබුණා කියලා. මේ වෙලාවේදී හානි බොරුවට කියවන එක නවත්තන්න කියලා හැමෝම බලාගෙන ඉද්දි සොන්ජෝව කිස් කරනවා. වෙඩින් එකට ඇවිල්ලා ඉන්න අය සතුටින් මේ දෙන්න දිහා බලලා hina වෙනවා. සොන්ජෝට නම් මේ වෙච්ච වැඩේට පොඩ්ඩක් විතර ලැජ්ජයි. ඒ වුණාට හානි සොන්ජෝ දිහා hina වෙවි බලාගෙන ඉන්නවා. ඉතින් මේ විදිහට තමයි අවුරුදු ගානක ඉඳන් සොන්ජෝ පස්සෙන් ගිය හානි අන්තිමට සොන්ජෝගේ වයිෆ් වෙන්නේ. මේ කතාව මේ විදිහට හරි ලස්සනට ඉවර වෙනවා. ඉතින් තවත් මේ වගේම කතාවකින් ආයෙමත් හම්බෙමු.